කොල්ලෝ වැඩිපුරම ගානේ ලයිෆ් බෝයි. අපි ගාමුකෝ රානි. අපි ගාමුකෝ කොහොඹ. අපි ගාමුකෝ වෙල්වට්. දැන් සබන් කිව්වම සබන් කියනකොට ළමයි ඒක ඇතුලේ හැම එකම තියෙනවා. හැම ජාතියම තියෙනවා. ඒතර සබන් කියනකොට නිර්වචනය පුළුල්. සබන් මිල වැඩි වුණා කියලා කිව්වොත් සබන් මිල වැඩි වුණා කියලා කියනකොට පුළුල් අදහසක් තියෙන. හැම සබන් වර්ගයේම මිල වැඩි වෙලා. එතකොට ළමයි නාන මනුස්සයෙක් නම් සබන් කැටයක් ගන්න මෙපෑය. ඇඟ හෝදන මනුස්සයෙක් නම් සබන් කැටයක් ගන්න මෙපෑය. එතකොට ළමයි සමස්ත සබන් වල මිල වැඩි වුණත් අතාරින්න බෑ. අනම්‍යයි පුළුල්. හැබැයි අපිට කියනවා ලක්ස් කැටේ මිල වැඩි වෙලා. ඉතින් ලක්ස්ම ගන්න ඕන. අපි ගාමුකෝ රානි. අපි ගාමුකෝ කොහොඹ. අපි ගාමුකෝ වෙල්වට්. අපි ගාමුකෝ ළමයි පෙයාස් බේබි තව තියෙනවනේ. අපි ගාමුකෝ කොල්ලෝ වැඩිපුරම ගානේ ලයිෆ් බෝයි. ඔය මොකක්වත් නැතත් ළමයි ලක්ස් කැටේ වැඩි වුණාට පස්සේ අඩුම ගානේ සන්ලයිට් හරි ගාන්න පුළුවන්. ඒතකොට ලක්ස් කියනකොට පටුයි. එතකොට ප්‍රතිචාර දක්වන්න ලේසි නම්‍යයි. හැබැයි පොදුවේ සබන් මිල වැඩි වුණා කිව්වොත් අනේ ප්‍රතිචාර දක්ව ගන්න අමාරුයි. අනම්‍යයි. එහෙනම් පටු නිර්වචනය පුළුල් නිර්වචනය හොඳට ඔළුවට දාගන්න. DJ Mash Radio.